මේක තමයි සබ්වූෆර් එක. මොඩල් එක මොකක්ද? මේ ගහුව ලයින් එක චෙක් කරගන්න බලන්න. පෙන්නන්න. මොඩල් එක මොකද්ද? නෝක. මොකද්ද? ඇස්ට්‍රෝද මොකද්ද? ඇස්ට්‍රාද මාගරින්ද? අපි සෙන්ටර් මේක ඉන්පුට් එක FM ඇන්ටනා අවුට් එකක්. මේ ඉන්පුට් ලයින් ටික මේ දෙන්නේ ඔඩියෝ අවුට්පුට් එක. එතන පොඩි ස්පීකර්ස් අර මේ නේ. පොඩි ස්පීකර්ස් අපි දෙයක් දාලා බලමු. මේකට ගහලා බලමු. ඉස්සෙල්ලා වයර් දෙක චෙක් කරගන්න. ටක්ස් ගාලා රයිට්. ස්පීකර් එක චෙක් කරගන්න. රයිට්. ස්පීකරේ ඕම්ස් ගාන මනින්න. මේක දාගන්න. ඕම්ස් රේන්ජ් එකට දාලා රින පැත්තට තියන ප්‍රොබ් එක අනිත් ප්‍රොබ් එක දෙන පැත්තට තියන්න. මේක 8 ohms තියෙන්නේ. හතයි දශම 45ක් ohms පෙන්වන චුට්ටක් බහලා තියෙන්නේ. රයිට්. ohms මම ඉන්නේ එහෙමයි ස්පීකරේ. මේකෙත් එහෙනවා. ගියාද? ට්‍රාබයි ගුවද? සාමාන්‍යයෙන් මේ අපි ඔක්ස් ජැක් එක ගහුවට පස්සේ මෙතනින් ඇල්ලුවට පස්සේ මෙතනින් ඇල්ලුවා නම් අපිට හොයලා හිතා ගන්න පුළුවන් මේකේ සවුන්ඩ් එනවද නැද්ද කියලා. නමුත් එහෙම ඔය කිසිම පිගන්නේ නැහැ. ඩ්‍රර් ගාලා මේකේ සඩ් දෙන්න ඕනේ. එහෙනම් බලමුද මේවට පණ දෙන්න පුළුවන්ද කියලා. මේක මස් කරලා දෙන්න එක්කෙනෙක් යන ටික ගලවලා වෙන එකක්වත් තිබුණේ නැහැ. රයිට්. IC කේස් එකක් තමයි ඇත්තේ බොහෝ දුරට. රයිට්. පොඩ්ඩක් ගහලා බලමුද?
IC එකක් හීට් වෙනවද කියලා බලන්න පුළුවන්. ඔන්නේ then on. මේ තමයි දැන් සබ් එකේ රූට් එක. දැන් මේක අවුට් ස්පීකර් එකට දුන්නාම අපිට හොයාගන්න පුළුවන් මේකේ අවුට් එක. ඒ පොඩි එකේ ඊට පස්සේ මේ අනිත් එක ගයිසින් IC එකට ලා තියෙන දැන් කොහොමත් යන්තම් හීට් වෙනවා හැබැයි මෙන්න මේ හරි IC එකක් මොකක් හරි හීට් වෙනවා පුල් ගලලා බලමු චෙක් කරලා. මම පොඩ්ඩක් channel එක පොඩ්ඩක් share කරලා පොඩි support එකක් දෙන්න. ඉතින් හොඳේ subscribe කරන්න. දෙයක් ඉගෙන ගන්න තියෙනවා නම් share කරලා support එකක් දෙන්න. අනිත් අයටත් මේක ඉගෙන ගන්න.
හරි මම සෙට් එකම ගලවගෙන එන්න පොඩ්ඩයි. රයිට් කොහොම සුද්ධ කරලා ඉවරයි. එන ටික ගලව ගන්න. යන ටිකක් ගලවන්න ඕනේ. තව පොඩ්ඩක් බෝඩ් එක කරලා යනවා. මෙතනත් එන දෙකක් තියෙනවා. මොකක්ද? එන හංගලා තියෙන ඒක ගලවන්න ඕනේ නෑ නේද? පිස්සුනේ. කවන්නේ ගලෝපේකේ. ළමයි දැනුයි දැක්කේ මම මෙන්න මෙතන මේ ට්‍රාන්සිස්ටරේ මෙතන හිස්ටින් එකක් දාලා තියෙන්නේ. අනේ ට්‍රාන්සිස්ටරේ ට්‍රැගින්ට් එකක් තියෙනවා. ඒක මට අමුතුකුණා බලන්න. ළමයි අමුතුකුණා. මම ඔයගලන්ට කියන්නේ ඉස්සෙල්ලාම ඩ්‍රයි ජොයින්ට් බලන්න කියලා. බලන්න මටත් අමතක වෙනවා ඔයගලන්ට කිව්වට. මොකද ඉස්සෙල්ලාම ඩ්‍රයි තමයි බලන්න. මම ඩ්‍රයි එක බැලුවා. මොකද මට හම්බුන්නේ නැහැ. ඒක හරියට බලන්නේ නැහැ. නේ. අන්න ෂෝට් උනා. පාත් දෙක ගෑවුනා. right ඩ්‍රයි ජොයින්ට් හරි දැන් අපි චෙක් කරගන්නවා IC ටික. බස මුඩට දාගන්න. ඔම්ස් ගන්න අපේ රොප් එක මේ පැත්ත තිබ්බාම ඔක්කොම එක සමානයි. right මේ ඔක්කොම එකම නම්බර්ස් එන්නේ. 20 TDA 20 TDA 20 13 30 දැන් රොබ් එක අපි අනිත් පැත්තට මාරු කරලා බලනවා. අන්න මෙතන මේ පින්නේ රීඩින් එක පෙන්නවා.
මේ පින් එකටයි මේ පින් එකටයි. ඔයාලට පේන්නේ නැහැ නේ. sorry රීඩින් එක පෙන්නවා මෙන්න මේ පින් එකටයි. හරි ගන්න මල්ටි පෙන්නවා. ඔන්න කොට රීඩ් කරනවා මෙන්න මේ පිනේ රීඩ් කරනවා. යට දෙකට නෑ. රයිට්. මේක රීඩ් කරනවා මේක රීඩ් කරනවා මේ දෙකට නෑ. මේක රීඩ් කරන්න ඕනේ මේ IC ගිහිල්ලා අඩේ ඒක මාක් කරගන්න. අඩේ ඒක යටින් පෙන්නන්නේ. ඒකේ යටින් පෙන්නනවානේ. මේක හරියන්නේ ඉතින් අලුත් IC එකක් ක්‍රියේට් කරලා බලමු. මෙන්න හම්බුණා. අලුත් ඒවා 3ක් හම්බුණා. නම්බරේ බලන්න නම්බරේ බලන්න. 2030 ampere ද ampere වෙන්න ඕනේ අනිවාර්යයෙන්. TD ඉස්සරයි බලනවා මේ තුනේ රීඩින් කොහමද කියලා. උඩ එක දුවනවා මල්ටිමීටරේ බලන්න. කට පින්නොත් මේක පේන්නේ නැහැ ඒක පින්නොත් මේක පේන්නේ නැහැ. කොහොමද කරන්නේ? රයිට්. පින් එක රීඩ් කරනවා ඒක රීඩ් කරනවා ඒකත් රීඩ් කරනවා. මේ පැත්තට බලන්න. ප්‍රොබ් එක මේ පැත්තට තිබ්බහම එකක් රීඩ් කරන්නේ නැහැ. රෙඩ් ප්‍රොබ් එක මේ පැත්තේදී කිසි පින් එකක් රීඩ් කරන්නේ නැහැ. එහෙන් පෙන්නුවොත් වැරදි. රයිට්. sorry. මේ පින් රීඩ් කරන්නේ නැහැ. මේක රීඩ් කරනවා මේක රීඩ් කරනවා මේක රීඩ් කරනවා. මේ පින් තුනම රීඩ් කරන්න ඕනේ. හරි. 1 2 3 එක රීඩ් රයිට්. ප්‍රොබ් එක රිනර් ප්‍රොබ් එක මේ පැත්තට තියාගන්න ඕනේ. මේ තුනම ප්‍රීප් කරන්න. දැන් අපි ටෙස්ට් කරගන්නවා එකින් එක. මේක රීඩ් කරන්න ඕනේ. ඒකත් රීඩ් කරනවා. මේක හොඳයි. මේක රීඩ් කරන්නේ මේක වැඩක් නැහැ. එකට එකක් දාන්න ඕනේ. මේක රීඩ් කරන්නේ මේකත් පිච්චිලා. හරි. මේක රීඩ් කරන්න ඒක රීඩ් කරනවා. රීඩින් එවිල්ලා ගියාද? එවිල්ලා යන්න තියන්නේ නැහැ. ඒ දිගටම තියෙන්න ඕනේ. මෙයත් එන්න ඕනේ.
ඕම්ස් ගාන වැඩිද? හරි 1.700 ගානක් පෙන්වන්න ඕනේ. රයිට් එයා හරි. මෙයා පෙන්වන්නේ 1. එයා බහැලද? 1.2 ගානක් පෙන්වන්න ඕනේ. 1.4 මෙයා යන්තම් අපි පොඩ්ඩක් උස්සලා තියමු. අයිස් එකක් තිබ්බොත් දාමු යාට. 1.700 ගානක් පෙන්වනවානේ. මෙතන 1 ගානක්. මෙතන 2 ගාන. හරි 4 ගානක්. 1. කයි දශම 1යි වෙන්න බෑ. මෙයාව නේද කිව්වේ අපි. මේවත් දැම්මොත් හොඳයි. මේවත් බලමු. මෙතන 4 ගානක් පෙන්වන්න ඕනේ. මෙතන කීයද? මෙතන 4ක් පෙන්වන්න ඕනේ. යත් අවුල්. මෙතන 4ක් පෙන්වන්න ඕනේ. මෙයක් බහැලා. 1 2 3 4යි. මෙච්චර IC තියෙනවද? මොකද මල්ටි උනේ? මල්ටි ගාලා ඉවරද? මල්ටි ඉවරද? කයි දශම 4යි. මෙයා 7ක් වෙන්න ඕනේ. 4යි අඩේ. හරි ඔයගොල්ලෝ දැක්කද? ඔයගොල්ලන්ට විශේෂයෙන් කියන්න ඕනේ. මේ IC විතරයි හොඳ. මේ අනිත් ඔක්කොම අවුල්. හත්සියයි 400 ගානක් මෙතනින් 128ක්. ඔරිජිනල් IC එකක් තියලා බලන්න. ඔරිජිනල් IC එකේ දැන් මෙතන තියෙනවා 700 ගානක් තියෙනවා. මේකේ 8 එකේ තියෙනවා 600 ගානක්. මේකේ 400 ගානක්. 700යි ඔන්න බලන්න. 700යි ගානක් තියෙනවා. මේක 600 ගානක් තියෙන්න ඕනේ. නමුත් මේක තියෙන 400 ගානයි. 700 400යි. මේක 200 ගානක් තියෙන්න ඕනේ. මේක තියෙන්නේ 100 ගානයි. ඒ කියන්නේ මේ IC බහැලා තියෙන්නේ. හරිද? මගාව එහෙම IC නෑ ගොඩක්. මගාව IC හැේ තියෙන්නේ. මේක 160 ගානක් තියෙනවා. දශම ගණන් වලින් එහෙම බහැලා තියෙනවා. මේ IC බැස්සාමත් ගැටලුවක් තියෙනවා. නැත්තේ නෑ. හරිද? නමුත් මේ ටික රීඩ් කරන්නෙම නැති හින්දා මේ IC ටික ඔක්කොම හොඳයි. මේ IC වල කිසි ගැටලුවක් නැහැ. මම බැලුවා ඔක්කොම පොඩි පොඩි රීඩින් වෙනස් විතරයි තියෙන්නේ. හරිද? අවසාන වතාවට මම බැලුවේ පොඩ්ඩක් ඕෆ් කරලා. මේක දශම 700 ගානක්, දශම 400 ගානක්, දශම 100 ගානක්. මේ IC වල කිසි අවුලක් නැහැ. මේ ටික දාන්න අවශ්‍යතාවයක් නැහැ. පොඩි පොඩි දශම ගණන් බහැලා තියෙන්නේ. නමුත් ඒක ලොකු ගැටලුවක් නැහැ. රයිට්. එතකොට මේකේ ගැටලුව මොකක් වෙන්නේ නැද්ද? සූරට ඩ්‍රයි ජොයින්ට් එක.
එතන ඩ්‍රයි ජොයින්ට් එකක් තිබ්බ. ඩ්‍රයි ජොයින්ට් එකෙන් තමයි බඩු වෙන්නේ නැත්තේ. මම ඔයාලට පෙන්නුවේ. රයිට් මේකට දාගමු. මේකත් ගලවගමු. IC රීඩ් කරන විදිය හොඳට දකින්න ඇති. මට මේක පොඩ්ඩක් කරදුනා. මට ඉස්සර බලන්න ඕන වෙච්ච දේ මම පස්සේ බැලුවේ. ඒකයි උනේ. කණු බලන්න හොඳට මගරින්න එපා අකක්වත්. හරියටම මේ වගේ ගොඩක් තියෙනකොට කල්පනාවෙන් සංයමයෙන් පාස් කරන්න. right. දෙක තුන හතර පහ පහයි දෙකයි පහයි තුනයි දෙක පහයි පහ හරි පහරි right. අද දවසේ අවසාන වැඩි. හිට් ස්ට්‍රින්ග් එකට ඒ කියන්නේ හිට් ස්ට්‍රින්ග් එක බුරුල් වෙන්නේ නැති වෙන්න තමයි මේ ඇනේ දෙක තියෙන්නේ. ඕකේ. අර තව වෙනස්ද? නෑනේ. රයිට්. මතක තියාගන්න මම වීඩියෝස් දානකොට ඒ වීඩියෝස් වල ගින් තියෙන මොකද ටයිටල් එකට එන එකට කියන්නේ විස්තරේ නම ඒ ටික පොඩ්ඩක් බලන්න. තමන්ට අවශ්‍ය කරන ඒවා විතරක් බලන්න. මොකද සමහර ලක්කට මොකද මම ඉලෙක්ට්‍රොනික විතරක් නෙමෙයි හැමදේම දානවා. ඒක නිසා තමන්ට අවශ්‍ය කරන දේ විතරක් ක්ලික් කරලා බලන්න. මොකද එතකොට බෑඩ් කමෙන්ට් බඩින්න බෑඩ් කමෙන්ට් දාන්න අවශ්‍ය නැහැ නේද එතකොට නේ. මොකද මම විස්තරයක් ලියලා තියෙනවා. ඒ විස්තරය විතරයි ඒකට අදාළ වෙන්නේ නැතුව මම වෙන දේවල් ඒකට දාලා නැති නිසා කවුරුත් ඒකට අපහසුතාවයකට ලක් වෙන්නේ නැති වෙන තමයි YouTube එකෙන් ඒ ඔප්ෂන් එක දීලා තියෙන්නේ.
කැප් එකම හොල්ලලා බලන්න කැප් වල ලූස් වලටත් ওই කේස් එක එන්න පුළුවන් ඩොට් ගන්නවා කියන්නේ ඒ කියන්නේ පව එක එනවා යනවා. يعني සමහරකට මේ මේන් එකේ මේන් පොයින්ට් එකේ තියෙන සප්ලයි එකේ කේස් එකක් වුණාමත් ඕක වෙනවා. ඩයෝඩ් එක චෙක් කරගන්න බැරි වුණා. අඩේ දිව්ව නේද? නෑ කොහමද දුවන්නේ? සමහර කලා ඩිජිටල් මේ මල්ටිමීටරේ හරියට පේනවා බෝඩ් එකේ තිබ්බත් සමහර කලා පාත් වල තියෙන සම්බන්ධ නැති හින්දාද කියලා දන්නේ නැහැ. එහෙම වුණා මට. චොක්පන්ටි හරි හරි වගේද? And also much are going out to Dollar Group Service that's going out to Westside Gavin Rasindu. Well, it's a pleasure. Hey, and thank you for being my project. Son. මම කියන්නේ මේක දැන් මේක මොකක්ද තිබ්බ ප්‍රශ්නේ? IC වල ප්‍රශ්න නෙමෙයි, IC වල මේන් ලයින් එකේ තියච්ච ඩ්‍රයිව් ඔන් ටර්න්ස් කියන්නේ සප්ලයි මැෂින් එකක් තිබ්බේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝදී හම්බෙමු. හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝදී සෙට් වෙනවා.